වීඩියෝ එක බලන්න ඉන්න ඔයාගෙන් මම පොඩි ප්‍රශ්නයක් අහනවා. අපිට මෙකැනිකල් කීබෝඩ් එකක් ගන්න ඕනේද? සාමාන්‍යයෙන් අපි කීබෝඩ් එක පාවිච්චි කරන මොකටද? මොනවා හරි ටයිප් කරන්න, ගේම් එකක් ගහන්න. ඉතින් එහා දේවල් මොනවා හරි කරනවා නම් අනිවාර්යෙන් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. ඉතින් මම නම් සාමාන්‍යයෙන් පාවිච්චි කරන කීබෝඩ් එකක් එක්ක ගේම් එකක් ගහන්න. එහෙමත් නැත්නම් මොනවා හරි ටයිප් කරන්න. ඉතින් එහෙම බලද්දි අපිට ලොකු ගණන් වියදම් කරලා මෙකැනිකල් කීබෝඩ් එකක් ගන්න ඕනේද? එතකොට මොකද්ද මේ මෙකැනිකල් කීබෝඩ් වල තියෙන විශේෂත්වය? අපි අද කතා කරමු මෙකැනිකල් කීබෝඩ් එකක් වා ගන්න ඕනේද සහ මම අලුතෙන් ගත්ත මෙකැනිකල් කීබෝඩ් එක මොකක්ද කියලා. අපි කැටියෙන් කතා කරොත් කීබෝඩ්ස් ජාති දෙකක් තියෙනවා. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා ඇති මෙම්බ්‍රේන් කීබෝඩ්ස් තියෙනවා. ඒකේ පාවිච්චි වෙන්නේ ඇතුලේ මෙම්බ්‍රේන් එකක්. ඊට පස්සේ අපිට මෙකැනිකල් කීබෝඩ්ස් තියෙනවා. අපි මෙම්බ්‍රේන් කීබෝඩ් එකක් ගත්තොත් ඒ කීබෝඩ් එක සාමාන්‍යයෙන් වැඩි ශබ්ද නැහැ කී ප්‍රෙස් වලදී. ඒ වගේම ඔයාට අඩු ගානකට හොඳ මෙම්බ්‍රේන් කීබෝඩ් එකක් ගන්නත් පුළුවන්. අනිත් පැත්තෙන් අපි මෙකැනිකල් කීබෝඩ් එකක් ගත්තොත් මෙකැනිකල් කීබෝඩ් එකක් ටිකක් ශබ්දයි. ඉතින් ඔයාලා දැකලත් ඇති සාමාන්‍යයෙන් මෙම්බ්‍රේන් කීබෝඩ් එකට වඩා මෙකැනිකල් කීබෝඩ් එකේ කී ප්‍රෙස් සවුන්ඩ්ස් වැඩි. ඒ වගේම තමයි ප්‍රයිස් එක පැත්තෙනුත් වැඩි. ඉතින් මොකද්ද මෙහෙම වෙන්න හේතුව? ඉතින් ඔයාලා දැනටමත් මෙම්බ්‍රේන් කීබෝඩ් එකක් ගරවලා තියෙනවා නම් ඇතුළ දැකලා ඇති මෙම්බ්‍රේන් කීබෝඩ් එක තියෙන්නේ සම්පූර්ණයෙන්ම වෙනම සර්කිට් ලේයර් එකක්. හැබැයි අපි මෙකැනිකල් කීබෝඩ් එකට එනකොට මෙකැනිකල් කීබෝඩ් එකේ අපිට මේ තියෙන එක කී එකක් ගානේ පොඩි ස්විච් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ මෙකැනිකල් කීබෝඩ් එකේ වාසි පැත්තට આવොත් මේක සාමාන්‍යයෙන් ඔයාලට හොඳ ටයිපින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. මොකද ඔයාලට හොඳ සවුන්ඩ් එකක් එනවා කනට. ඒ කියන්නේ ටයිප් කරනවා කියලා ඔයාලට දැනෙනවා හොඳට. ඒ වගේම තමයි මේකේ ඩියුරබිලිටි එක හොඳයි. ඒ වගේම ඔයාලට මේ මෙකැනිකල් කීබෝඩ් එකේ තියෙන ස්විච් එකක් මොකක් හරි වුණොත් ඔයාලට ඒ ස්විච් එක රීප්ලේස් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. සාමාන්‍යයෙන් ඔයාලා ගන්න මෙකැනිකල් කීබෝඩ් එකට එක්ස්ට්‍රා කීස් මැනුෆැක්චරර් දාලම එවනවා. ගේමර්ස්ලගේ පැත්තෙන් බලද්දි එයාලට වැදගත්ම දේ තමයි රෙස්පොන්ස් ටයිම් එක. ඉතින් සාමාන්‍යයෙන් මෙකැනිකල් කීබෝඩ් එක රෙස්පොන්ස් ටයිම් එක සෑහෙන අඩුයි මෙම්බ්‍රේන් කීබෝඩ් එක එක්ක බලද්දි. ඒ වගේම ඇන්ටි ගෝස්ටිං කියන පහසුකමත් අපිට මේ මෙකැනිකල් කීබෝඩ් එක බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි මල්ටිපල් කීස් ඒ කියන්නේ කීස් කිහිපයක් එකපාර ප්‍රෙස් කරද්දි ඉෂුව එකක් නැතුව ඒක ඉන්පුට් එක අපිට අපේ කම්පියුටර් එකට දෙන්න පුළුවන්. සාමාන්‍ය මෙකැනිකල් කීබෝඩ් එකක් ටිකක් ප්‍රීමියම් ලුක් එකක් වාගේ බිල්ඩ් එකට දෙනවා. ඉතින් ඔය කියපු හේතුවත් එක බලද්දී තමයි ගොඩක් කට්ටිය මෙකැනිකල් කීබෝඩ්ස් වලට යන්නේ. ඉතින් ඊට වඩා තවත් හේතු තියෙන්න පුළුවන්. ඔයාලගේ අයිඩියාස් අනිවාර්යෙන් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. එහෙනම් අපි යමු අද අපි අලුත් මෙකැනිකල් කීබෝඩ් එකේ අන්බොක්සින් එකට. මේ සැරේ මම වෙනසකට වගේ Red Dragon brand එක තමයි try කරන්න යන්නේ. ඉතින් ඒකේ 6 Pro කියන්නේ ටිකක් high end තියෙන කීබෝඩ් එකක්. ඉතින් මේක සාමාන්‍යයෙන් මාකට් එක වාට 25කට ඒ කියන්නේ 25000කට විතර වගේ ගානකට තමයි මේක සෙල් වෙන්නේ. ඩිස්කවුන්ට්ස් වටනවා සමහර තැන්වල. ඒකටත් 20000ට අඩු වෙන්නම් මේ කීබෝඩ් එක හොයාගන්න ටිකක් අමාරුයි. මම හිතන්නේ නෑ. මම කලින් පාවිච්චි කරේ Fantech කීබෝඩ් එකක් KX302S කියලා කීබෝඩ් එකක්. ඒක ඇතුළේ මේකුත් කීබෝඩ් මවුස් කොම්බෝ එකක්. ඉතින් ඒ කීබෝඩ් එක තමයි මම මෙච්චර දවසක් පාවිච්චි කරේ මගේ කෝඩින් වැඩවලට සහ ගේමින් වැඩවලට. ඉතින් මේක තිබ්බ ලොකුම ඩවුන් සයිඩ් එක තමයි මට රෑ වෙලාවට මේකේ කීස් ලයිට් අප් වෙන්නේ නැති එක. මේකේ කීස් ලයිට් අප් වෙනවා වෙනුවට බෑග්ග්‍රවුන්ඩ් එක තමයි ලයිට් අප් වෙන්නේ. රයිට්. අපි අපේ අලුත් කීබෝඩ් එක අන්බොක්ස් කරගමු. බොක්ස් එකේ ෆ්‍රන්ට් සයිඩ් එකට බලා ගන්න පුළුවන් Red Dragon logo එකත් එක්ක Ziggs Pro Mechanical Gaming Keyboard කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක මම ගත්තේ red switch එකක්. මොකද සද්ද පොඩ්ඩක් අඩුයි මේකේ. සයිඩ් එකත් අපිට බලාගත්ත හැකි මේකේ ලෝගෝස් තියෙනවා. ඒ වගේම බොක්ස් එකේ ඉන්ක්ලූඩ් වෙන මොනවද කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ කී කැප් වල එකක්, එතකොට ස්පෙයාර් ස්විචස් ඒ වගේ දේවලුත් අපිට ඉන්ක්ලූඩ් කරලා තියෙනවා බොක්ස් එකේම. බොක්ස් එක පිටිපස්සේ බැලුවොත් කීබෝඩ් එකේ ෆුල් ඉමේජ් එකක් එක්ක ෆීචර්ස් මොනවද කියලා එක්ස්ප්ලেইন කරලා තියෙනවා. මේ සැරේ මම කීබෝඩ් එක ගන්නකොට තවත් වෙනස්කම් දෙකක් කරා. ඒ තමයි කීබෝඩ් එකේ කලර් එක. මං ගාව මෙච්චර කල් තිබිලා තින්නේ එක්ක කළු නැත්නම් සුදු කීබෝඩ්ස්. ඉතින් මේ සැරේ කලර්ස් තුනක මික්ස්චර් එකක් තියෙන කීබෝඩ් එකක් තමයි මං අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ කීබෝඩ් එක ඔයාලා දැනටමත් දකින්න ඇති ෆුල් සයිස් කීබෝඩ් එකක් නෙමෙයි. ඒ වගේම මේක TKL කීබෝඩ් එකකුත් නෙමෙයි. TKL කීබෝඩ් එක කියන්නේ අර අපේ නම්බර් පෑඩ් එක මිසින් කීබෝඩ්ස් තියෙන්නේ මෙකැනිකල් කීබෝඩ්ස්. ඒකකුත් නෙමෙයි. මේකේ නම්බර් පෑඩ් එකක් තියෙනවා.
හැබැයි ඒ වගේ මර මැද්දගෙන පොඩි කී සෙට් එකක් කියන්න අර හෝම් එක පේජ් පේජ් ඩවුන් ඒ වගේ සෙට් එකක් අයින් කරලා තමයි මේ කීබෝඩ් එක අරගෙන තියෙන්නේ. එතකොට ඔල්ටුගෙදර් කීබෝඩ් එකේ කීස් 94ක් වෙන්න තියෙනවා. කීබෝඩ් එක අයින් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් රෙඩ් ඩ්‍රැගන්ලා අපිට වෙනම දීලා තියෙනවා මේකේ එක්ස්ට්‍රා කීස් ටිකක්. ඒ තමයි මේ බොක්ස් එකේ දාලා තියෙන්නේ. ඒවලට පේන ඇති අපිට එක්ස්ට්‍රා කීස් 4ක් දීලා තියෙනවා. මේ හතරම රෙඩ් ස්විචස් තියෙන්නේ. අපිට ඕන වෙලාවක මොකක් හරි ඩැමේජ් එකක් වුණොත් මේ කී එක එකට රීප්ලේස් කරගන්න chance එක තියෙනවා. මේ තියෙන පොඩි ටූල්ස් දෙක තමයි අපිට අපේ කී කැප් එකයි ස්විච් එකයි චේන්ජ් කරගන්න උදව් කරන ටූල්ස් දෙක. මේ පොඩි ටූල්ස් දෙකෙන් අපිට පුළුවන් කී කැප් එකයි අපේ ස්විච් එකයි කීබෝඩ් එකෙන් එලියට කරවලා ගන්න. ඔයාලට දැන් මේ බලාගන්න පුළුවන් වෙන්නේ USB type C to type A කේබල් එක. ඉතින් අපිට කීබෝඩ් එක සයිඩ් එකකින් තියෙන්නේ type C කේබල් එක. කනෙක්ටිවිටි ගැන අපි කතා කරොත් එහෙම මේ කීබෝඩ් එක අපිට මෝඩ්ස් 3කින් අපේ PC එකට කනෙක්ට් කරගන්න පුළුවන්. Bluetooth 5.0 වැඩ කරනවා මේ කීබෝඩ් එකත් එක්ක. ඒ වගේම 2.4 GHz USB මොඩියුල් එකක් එක්ක වැඩ කරන්නත් පුළුවන් මේ කීබෝඩ් එකට. එහෙමත් නැත්නම් ඔයාලට wired විදියට USB type C port එකක් through මේ කීබෝඩ් එක පාවිච්චි කරන්න කේබල් එකකුත් යාලා ඉන්පුට් කරලම තියෙනවා. කීබෝඩ් එකේ ඉන්ටර්නල් බැටරි එකක් එනවා. ඒ බැටරි එක charge කරන්න ඔයාලට මේ USB කේබල් එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට දැන් හරියටම මේ කීබෝඩ් එකේ කලර්ස් තුන වෙන් විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මොකද තුනේ මේ කලර්ස් හොඳයිද? හොඳ වෙන අනිවාර්යෙන් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. මට වෙනසක් කියලා තමයි මේ කලර්ස් වලට ස්විච් උනේ. අපිට කව එකතුළේ බලාගන්න පුළුවන් මේ වගේ අපිට යූසර් මැනුවල් එකක් දීලා තියෙනවා. ඉතින් මේ මැනුවල් එකේ මේ කීබෝඩ් එකට දාලා සේරම විස්තර එක එක ලැන්ග්වේජස් වලින් අපිට දීලා තියෙනවා. කීබෝඩ් එක සාමාන්‍යයෙන් මෙම්බ්‍රේන් කීබෝඩ් එකකට චුට්ටක් විතර බර වැඩි. මොකද එහෙම වෙන්න ඕනේ අනිවාර්යෙන් මෙකැනිකල් කීබෝඩ් එක. ඉතින් මේ වගේ කී සවුන්ඩ් එකක් තමයි වාට අහන්න පුළුවන් වෙන්නේ මේ කීබෝඩ් එකේ රෙඩ් ස්විචස් එක. කීබෝඩ් එක අතර ගත්තම වාට මෙන්න මේ වගේ ඩයිමෙන්ෂන්ස් ටිකක් බලාගන්න පුළුවන් වෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේ ඇත්තටම කීබෝඩ් එක ටිකක් බර ගතියක් දැනෙනවා. මොකද මම මෙච්චර කල් යූස් කරේ මෙම්බ්‍රේන් කීබෝඩ් එකක්. ඉතින් මේ කීබෝඩ් එකනකොට මට ඒ වෙනස හොඳට තේරුණා. අපිට USB type C port එක බලාගන්න පුළුවන් ඉන්නේ කීබෝඩ් එකේ සයිඩ් එකෙන්. ඇත්තටම ගොත් ඒක ටිකක් වෙනස් ඩිසයින් එකක්. ඒ වගේම අපිට කීබෝඩ් එක පිටිපස්සේ බලාගන්න පුළුවන් කීබෝඩ් එක එලිවේට් කරන්න පොඩි අපිට සපෝටර්ස් දෙකක් දීලා තියෙනවා. ඒ වගේම USB මොඩියුල් එකත් පිටිපස්සේ ඇටච් වෙලා තියෙනවා. ඒකට එහා පැත්තේ අපිට මෝඩ් සිලෙක්ට් කරන්න පුළුවන් පොඩි ස්විච් එකකුත් දීලා තියෙනවා. ඔයාලට දැන් ක්ලියරි බලාගන්න පුළුවන් මම කලින් යූස් කරපු Fantech full keyboard එකයි දැන් මේ අලුතෙන් අරන් ආපු mechanical keyboard එකයි කොච්චර ගැප් එකක් තියෙනවද කියලා. ඊළඟට මම යන්න අපිට මේ කීබෝඩ් එකට තියෙන software එක download කරගන්න. ඉතින් අපිට Red Dragon ලගේ site එකේ බලා ගන්න පුළුවන් යාලගේ දැන් රිලීස් කරලා තියෙන keyboard සේරම වගේ display කරලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයා දැනට buy කරලා තියෙන keyboard එකේ model එක අනුව තමයි ඔයාට ඔයාගේ software එක download කරගන්න තියෙන්නේ. සාමාන්‍ය application එකක් install කරනවා වගේම තමයි අපිට මේකත් install කරගන්න තියෙන්නේ. ඉතින් බලමු install කරගෙන tool එක ඇතුළේ මොන වගේද කියලා. අනිවාර්යයෙන්ම කියන්න ඕන දෙයක් තමයි මේ කීබෝඩ් එක modes 3කට connect කරන්න පුළුවන් වුණාට ඔයාට software එකේ මොන හරි configuration එකක් කරගන්න ඕන නම් මේ කීබෝඩ් එක USB cable එකෙන් PC එකට connect කරගන්න වෙනවා. අපිට මේ වගේ interface එකක් තමයි Red Dragon 6 Pro කියන කීබෝඩ් එකේ software එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන අපිට ඇත්තටම ගොත් profiles කීපයක් setup කරගන්න පුළුවන්. ඒ වගේම අපිට lightings on විදිහට adjust කරගන්න පුළුවන්. එතකොට lightings modes ගොඩාක් තියෙනවා. ඔයාලට කැමති විදිහට මේකේ lightings use කරන්න පුළුවන්. ඉතින් මම sample lightings කීපයක් ඔයාලට දැන් වීඩියෝ එකේ පෙන්නන්නම්. ඉතින් මේ වගේ ඔයාලට කැමති විදිහට on colors වලින් ඔයාගේ theme එකට match වෙන්න keyboard එකේ colors මාරු කරගන්න පුළුවන්.
මේක මන්තකපු තවත් ඔප්ෂනල් දෙයක් තමයි කීබෝඩ්ගේ ලයිටිංස් පිසගේ ප්ලේ ගන්න සිින්දුවක් සිං කරන්නත් පුළුවන්. Love the chase and the hunt and I set the pace when I'm running. I always take what I want and I always give it 100. Don't need a bank. ඉති වාලා මේ වීඩියෝ එක අන්තිම වෙනක හිටිය කියන්නේ වාලාට දැනගන්න ඕන ඇති වාලා කැනල් කීබෝඩ් එකට යන්න ඕනෙද නැද්ද කියන දේ සම්බන්ධව. ඉතින් මම දකින්නේ වාලා සාමාන්‍ය කියන්නේ නෝමල් වැඩ කරනවාන එකැන හිතන්න වාලා ටයිපිං කරනවානං ඉටමතරවනිකං නෝමල් කම්පිරටව් නැති ගේම්ස් ප්ලේ කරනවාන පාලට ලොකූවට මන්න හිතන්නේ වියදන් කරලා මිකැනිකල් කීබෝඩ්ඩක් ගන්න ලොකු ෝමනාවක් කෙනෙ නෑ හැබැයි ඉතින් කියන්න බෑ කට්ටේ ආසාවල් තියනවා. ඉතින් හෙම ආසාවක් තියනවන මිකැනිකල් කීබෝඩ්ඩ කරගෙන පාවිච්චි කල බැලුට ප්‍රශ්නයක් නෑ හැබැයි අත්‍යවශ්‍ය වෙන්න නෑ. හැබැයි ඔයා කම්පිට ගේම්ස් ගහන ගෙන මල්ටිපල කම්පිට ගේම්ස් තියන හිතන්න වැලරන්ට් එතකොට ඇපෙක් ලජන් සේවගේ මොනහරි ඔය කම්පිටව ගේම්ස් ගහනවන වාට මිකනිකල් කීබෝඩ් ඇතිනගේ ඇඩ්වාන්ටේ ජත්තියනවා නැත්තන ඒ වගේම තමයි වාලා හිතන්නකෝ සාමාන්‍යෙන් කෝඩිං කන්නවන ඒ වගේ වැඩවලදි මිකනිකල් කීබෝඩ්ඩක් ටයක් හොඳයි වාට මොකද ඇකිරසේක පැත්තෙන් බලද්දි හොඳයි එතකොට වාට පොඩි ටක්ටයිල් සෞන්් එකට ආසයින හිකැනේ කීස් ප්‍රෙස්සන සෞන්් එකට පොඩ්ඩක්වා ආසයින ඉතිං ඒ වගේ කෙනෙක්න ඔන්න මේ ගත්තර කමක් නෑ හැබැයි මම දකින විදිට මිකැනිකල් කීබෝඩ්ඩක් ගන්නදේ අත්‍යවශ්‍යම දෙයක් නෙමි. ඉතිං මම මේ කියන දේට සමහර කට්ටිය ග්‍රිවෙන් නැතිවෙන්න පුළුවන් අවුලක් නෑ වාලගද සනිවාරෙන් පහල කමෙන් සක්ෂන් එක දාගෙන එන්න මොද කමෙන් සක්ෂණ කෝගන්නවාලා ඕනගෙනට එනම් අපි තවත් විඩියෝකින් සෙට්ටමු චැනලක සබස්ක්‍රයිබ් කල තියාගන්න වීඩියෝකට ලයිකත් දාගන්න තමත කරන්නිබා එනම් අපි තවත් විඩියෝ සෙට්ටමු පිස්.